අදත් මම ඕගලන් ගෙදරට ආව අලුත් කෑම ಜಾති හදන හැටි ඕගලන්ට කියලා දෙන්න. අලුත් කෑම ಜಾති එක එක විදියට වෙනස් විදියට හදන හැටි කියලා දෙන්න ඉගෙන ගන්න හොඳම වෙලාවයි මේ. එකතු වෙන්න මාත් එක්ක මේ කුකරි කලාවේ අලුත්ම ස්ටයිල් එක. Anyone can cook. Corn and egg fried rice. වෙනස් විදිහකට හදාගන්න පුළුවන් රසවත් ෆ්‍රයිඩ් රයිස් එකක් තමයි corn and egg fried rice කියන්නේ. කෝන්නට බිත්තර තම්බාගත් බත් ලූණු එළවලු තෙල් කොත්තමල්ලි කොළ ගම්මිරිස් ලුණු වගේ ආහාර වට්ටෝරුවකින් තමයි රසවත්ම මෙය හදාගන්නේ. ඉක්මනින් වගේම පහසුවෙන් හදාගෙන උපන්දින සාදයකට උත්සව අවස්ථාවකට නෑදෑ හිතමිතුරන්ට පිළිගන්වන්න පුළුවන් රසවත් කෑමක් තමයි corn and egg fried rice කියන්නේ. Carrot with cashew curry. කජු කැරට් එකතු කරගෙන හදාගන්න රසවත් කරි එකක් තමයි carrot with cashew curry කියන්නේ. පොල් කිරි, රතුලූණු, කජු, කැරට්, කරපිංචා, සුදුලූණු වගේ රසවත් ආහාර එකතුවකින් තමයි මේ කරි එක හදාගන්නේ. ගෙදරදීම පහසුවෙන් හදාගෙන උත්සව අවස්ථාවකට ගෙදරට එන අමුත්තන්ට සාදයකට පිළිගන්වන්න පුළුවන් රසවත් කරි එකක්ද වෙනවා. වම්බඩු චට්නි. වම්බටු වලින් හදාගන්න රසවත් කෑමක් තමයි වම්බටු චට්නි කියන්නේ. වම්බටු, අඹ චට්නි, තෙල් වගේ ආහාර වට්ටෝරුවකින් තමයි රසවත් මේ චට්නි එක හදාගන්නේ. පහසුවෙන් ඉක්මනින් ගෙදරදීම හදාගන්න පුළුවන් වගේම තමයි උත්සව අවස්ථාවකට එදිනෙදා කෑම වේලට ගෙදරට එන අමුත්තන්ට රසවත්ව පිළිගන්වන්න පුළුවන් කෑමක් තමයි වම්බටු චට්නි කියන්නේ. අපි දැන් හදන්න යන්නේ corn and egg fried rice. ඉතින් අපි ඉස්සලාම පෑන් එක ලිපේ තියලා අපි එකට එකතු කරගන්න ඕනේ එළවලු තෙල්. තෙල් ටික රත් වෙනකන් අපි ලූණු සිහිනව කපා ගන්න ඕනේ. ඉතින් ලුණු ටික කපා ගත්තට පස්සේ අපි ඉස්සෙල්ලාම පෑන් එකට ලුණු ටික එකතු කරගන්නවා. ලුණු ටික ෆ්‍රයි වෙනවත් එක්කම අපි corn වතුර ඉවත් කරලා එකතු කරගන්නවා. corn ටික හොඳට fry වෙනකන් අපිට පුළුවන් බිත්තර බත් කෝප්ප දෙකකට බිත්තර 3ක් විතර අපි කඩා ගන්න ඕනේ. අපි බිත්තර ටික පොඩ්ඩක් බීට් කරගන්න ඕනේ. ඉතින් ෆ්‍රයි වෙච්ච අපේ corn එකට අපි කඩාගත්ත බිත්තර ටික එකතු කරලා අපි මේ විදිහට ස්ක්‍රැම්බල් කරගන්න ඕනේ. ඒක ගොඩක් හයියෙන් අපි කලවම් කරගන්න නැහැ. මොකද අපිට බිත්තර ටික කෑලි විදිහට අවශ්‍ය නිසා.
ඉතින් මේ අතරතුර අපිට පුළුවන් සොය සෝස්, කෑලි මිරිස්, කොත්තමල්ලි කොළ, මේ සියල්ලම එකතු කරලා මේ මිශ්‍රණයටම අපි බත් කෝප්ප 2ක් එකතු කරගන්න. ඉතින් අපි ලිපෙන් ඉවතට ගන්න පෙර අපිට පුළුවන් ලුණු එකතු කරගන්න. මේ විදිහට හදාගත්ත බත් එක අපි ඉන්ඩිවිජුවල් සර්වින්ග්ස් විදිහට පිළිගන්වනවා නම් අපිට පුළුවන් කප් එකක් අරන් කප් එකට එකතු කරලා මේ විදිහට තද කරගන්න. ඉතින් මේ විදිහට බත් එක තද කරගත්තට පස්සේ අපි පිඟාන අරගෙන මේ විදිහට අනිත් පැත්ත හරවලා ඉතින් ගාර්නිෂින් වලට අපි ලුණු මේ විදිහට රවුන්ඩ් කපලා රවුන්ඩ් දෙකක් ඒ වගේම තක්කාලි පෙති දෙකකුත් කපලා අවු මිරිස් කරලක් මේ විදිහට ඉතින් අවු මිරිස් කරලකුත් එකතු කරගත්තට පස්සේ අපිට මේ විදිහට පිළිගන්වන්න පුළුවන්. අපි දැන් හදන්න යන්නේ carrot with cashew curry. ඉතින් ඒක හදන්න අපිට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා කැරට්. අපි කැරට් අරගෙන සිහින්ව මේ විදිහට පලා ගන්න ඕනේ. ඊළඟට අපි කොටු කපා ගන්න. ඉතින් කැරට් ටික අපි මේ විදිහට කපා ගත්තට පස්සේ අපිට ඊළඟට කපා ගන්න පුළුවන් රසලුණු. අවු මිරිස් අවු මිරිසුත් අපි මේ විදිහට දිගට පලා ගත්තට පස්සේ අපිට ඊළඟට අවශ්‍ය වෙනවා සුදු ලුණු
කිහිපයක් අපි තලා ගන්න අතරතුර අපිට පුළුවන් පෑන් එක ලිපේ තියලා සුදු ලුණු ටික තලා ගන්න. පෑන් එකත් රත් වුණාට පස්සේ අපි ඒකට තෙල් ටිකක් එකතු කරගෙන කරපිංචා කොළ කිහිපයක් එකතු කරගන්න. ඒත් එක්ක අපි තරාගත්ත සුදු ලුණු ටිකත් අපි එකතු කරලා සුදු ලුණු ටික අපි මේ විදිහට ටෙම්පරාදු කරගන්න ඕනේ. ඒකටම අවු මිරිස් අපි පලාගත්ත අවු මිරිස් ටිකත් එකතු කරලා ඊළඟට අපි රතු ලුණු තුන පහ කහ කුඩු කහ ටිකක් තමයි අපි එකතු කරගන්නේ. මිරිස් කුඩු මේ සියල්ලම ටිකක් ටෙම්පරාදු වෙන්න දීලා ඊළඟට අපි මේකට එකතු කරගන්නවා අපි කපාගත්ත කැරට් ටික කජු අපි වතුරේ තියලා පොඟව ගත්තට පස්සේ ඒ කජු එක ටිකක් මෙලෙක් වෙනවා. ඉතින් ඒකත් අපි එකතු කරමු. ඉතින් කජු ටිකයි කැරට් ටිකයි මේ විදිහට ටෙම්පරාදු වුණාට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ ලුණු කුඩු. දිය කිරි ඉතින් ටික වෙලාවක් අපි මේක මූඩියෙන් වහලා තම්බ ගන්න පුළුවන්. ඉතින් කජු ටික තැම්බුණාට පස්සේ අපිට මේකට එකතු කරගන්න පුළුවන් මිටි කිරි. මිටි කිරි එකතු කරාට පස්සේ මේක අපි ගොඩාක් ග්‍රේවි එක තියෙන්නේ නැති වෙන්න ටිකක් හිඳුනට පස්සේ තමයි අපි මේක ලිපෙන් ඉවතට ගන්න. ඉතින් ඒක නිසා අපි මිටි කිරි එකතු කරාට පස්සේ හැඳි ගාමින් ඉන්න ඕනේ නැත්තම් කිරි ටික කැටි වෙයි. ඉතින් අපේ ග්‍රේවි එක මේ විදිහට උකුවට ආවට පස්සේ අපි ලිප ඔෆ් කරලා ඉතින් මේ විදිහට හදාගත්ත අපි කැරට් විත් කැෂු නට් කරි එක විශේෂ දවසක බත් එක්ක ආහාරයට ගන්න පුළුවන්. අපි දැන් හදන්න යන්නේ fried brinjal chutney mix එක. අපි ඉස්සෙල්ලාම වම්බටු අරගෙන
විදිහට පළලා සිහින් තීරු කපා ගන්න ඕනේ. ඒක නැවතත් දිගට පළලා මේ විදිහට කපා ගන්න. ඉතින් වම්බඩු ටික කපා ගන්න අතරතුර අපිට පුළුවන් පෑන් එක ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගන්න. ඉතින් වම්බඩු ටික අපි කපලා ඉවර වුණාට පස්සේ තෙල් වලට අපි වම්බඩු ටික එකතු කරගමු. අපි තෙල් ගොඩක් එකතු කරගන්න නැහැ. මොකද අපි මේ තෙල් එකටම තමයි ඉතුරු පියවර කරන්නේ. ඉතින් තෙල් අකමැති කෙනෙක්ට අපිට පුළුවන් මේ වම්බඩු ටික බේක් කරලා වුණත් මේ විදිහට හදා ගන්න. ඉතින් මේ අතරතුර අපිට පුළුවන් ලුණු සිහින්ව කපා ගන්න. සුදු ලුණු අපි එකත් තලා ගන්න ඕනේ. ඉතින් සුදු ලුණු ටික තලා ගත්තට පස්සේ අපි ඒකත් වම්බටු එකට එකතු කරමු. ඒත් එක්කම අපි සිහින්ව කපාගත්ත ලුණු ටිකත් එකතු කරලා මේක තව ටිකක් ෆ්‍රයි වෙන්න දෙන්න. ෆ්‍රයි වෙන අතරතුර කොත්තමල්ලි කරපිංච අපි දෙකම එකතු කරගමු. මේකත් තරමක් මේ විදිහට බැදුනට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ මිරිස් කුඩු, ලුණු කුඩු, ඒ වගේම මැංගෝ චට්නි, අපි වම්බටු ගත්ත ප්‍රමාණයටම දාගන්න ඕනේ. ඉතින් මැංගෝ චට්නි එක දාලා ඒකේ තියෙන ග්‍රේවි එක මේ දෙකම එකට එකතු වුණාට පස්සේ අපි ලිපෙන් ඉවතට අරගෙන ඉතින් මේක ඩිෂ් එකට එකතු කරාට පස්සේ අපි ගානිෂින් වලට කොත්තමල්ලි කොළ ටිකක් එකතු කරලා රතු ලුණු ඉතින් කොත්තමල්ලි කොළයි රතු ලුණුයි එකතු කරලා හදාගත්ත ගානිෂ් එකත් එක්ක මේ වගේ ඩිෂ් එකක් ආහාරයට ගන්න පුළුවන්.